හොඳයි. බොහෝ නිර්මාණ මගේ අතේ තියෙනවා. තව ටිකකින් පෙන්වන්නම්. අපි විරාමයට පෙර ආතුව DMKK කමල්සිරි මහත්මයාගේ ගීතයක් ඇහුවේ. දිග නමක් තියෙන එක නිසා ටිකක් කමල්සිරි කිව්වහම බොහෝ දෙනෙක් ප්‍රිය ඇතිනේ. ගොඩක් කමල් කියලා කියනවා. කමල් කියවනේ. සිරි කිව්වහම ප්‍රිය භාවයක් තියෙනවා නේද මේ. දැන් ඔබේ ව්‍යාපාරික වපසිරි ගැන ටිකක් කතා කළොත් කමල් මහත්මයා මොනවද දැන් ව්‍යාපාරයක් විදිහට කරගෙන යන්නේ? සාමාන්‍යයෙන් දැන් ප්‍රධාන වශයෙන් ප්‍රමුඛත්වය දීලා තියෙනවා හොටෙල් ස්කූල් එකට. වයිස්වේ හොටෙල් මැනේජ්මන්ට් ස්කූල් අපි තාංගල්ලේ. ඒකට තමයි ප්‍රමුඛත්වය දීලා තියෙන්නේ. මොකද ඒක ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. ඒ වගේම අපි ටිකක් අලුත් ආකාරයෙන් මේ වැඩසටහන් කරනවා. ලංකාව පුරාම දැන් මට අපිට හරි සන්තෝෂ දෙයක් තියෙනවා. ඒක දෙයක් තමයි දැන් හම්බන්තොටට කොළඹ ළමයි හම්බන්තොටට ගෙනලා උගන්වන ආයතනයක් අපි. හරි. කමල් මහත්මයා දැන් අපිට තියෙන්නේ දැන් අපි වර්තමානයේදී බොහෝ තරුණයන් රැකියාව විරකියාවෙන් පෙරෙන්නේ. රැකියාවක අවශ්‍යතාවය ගැන කියනවා. හැබැයි මේ තරුණයන්ට අවස්ථා තියෙනව නේද? මෙවැනි ක්ෂේත්‍රවල තිබෙන රැකියා ඉල්ලුම කොයි වගේද? පැහැදිලිවම. මේ එක උදාහරණයක් තමයි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඇත්තටම දැන් අපිට එන ළමයි ගොඩක් 80ක් 90ක්ම බිස්නස් කරන්න නෙමෙයි අදහස. පිට රටකට යන්න. විදේශ රටකට යන්න. එතකොට මේ ඒ එන ළමයි උනන්දුව උත්සාහය වමනාව තියෙන ළමයි තමයි අපි ළඟට එන්නේ. එතකොට මම අහන ප්‍රශ්නයක් තමයි හැම වෙලාවෙම ඕගොල්ලෝ පිට රටකට ගියාම අපි කායකද මේ රට හදාගන්නේ. ඒ නිසා ඕගොල්ලෝ ඉන්න. මෙහි තියෙන ව්‍යාපාර කරන්න පුළුවන්. කියලා හම්බ කරගෙන එන්න. දැන් අපි හොඳ වැඩසටහනක් කරනවා අපේ ෂෙෆ් එක්ක. ෂෙෆ් මාක් කුමාර් මම හිතන්නේ රූපවාහිනියට බොහොම ඔව් අපේ පළපුරුදු මූණක් නේද? නුගසවනේ නිතර අපේ මුණ ගැහෙනවා. අපිටත් හරි ආභරණයක්. මොකද මෙතුමා අපිත් එක්ක එකතු වෙලා අපේ වැඩසටහන් කරන ගැන. ඉතින් අපේ තියෙන දවස් දෙකක පීසා හදන ප්‍රෝග්‍රෑම් එකක්. ඒක නේවාසිකව කරන්නේ. ඒගොල්ලන්ට නතර වෙන්න පුළුවන්. ලංකාවේ ඕන කෙනෙකුට එන්න පුළුවන්. ඉතින් මේ පුහුණුවෙන් මොකද අපි දරන මතයක් තමයි දවස් දෙක මේක කරන්න බෑ. දවස් දෙකෙන් අංග සම්පූර්ණ ගන්නන්න බෑ. නමුත් මෙතනට එන්නේ මේ බේකින් කලාවේ. මේක pastry and bakery කියන ප්‍රධාන මාතෘකාවේ එක චූටි කොටසක් තමයි පීසා කියන්නේ. ඒක චූටි කොටස. ඒතර මේකේ ඒ කොටස මේ කොටස විතර උගන්වන්න තැන් හරි අඩුයි. උදාහරණයක් මම කියනවා. උදාහරණයක් කියන කොත්තුවක් හරියට හදන්න උගන්වන්න තැනක් තියෙනවා කියලා ලංකාවේ. කොත්තුවක්. දැන් කොත්තුව මෙහෙන් කෑවත් කොත්තුවට ආවේනික රහක් තියෙනවා. චිකන් කොත්තුව නම් ආවේනික රහ. ජාපනයෙන් කෑවත් ඒ රස තියෙන්න ඕනේ. අපි ගිහිල්ලා ඉන්දියාවෙන් කෑවත් ඒ ආවේනික රසයක් තියෙනවා. නේද? අපේ ඕනම කෑමකට ෆ්‍රයිඩ් රයිස් එකකට ඕනම දෙයකට ආවේනික රසයක් තියෙනවා. ඒක තමයි අපි උගන්වන්න ඕනේ. එතකොට එහෙම උගන්වන තැන් හරි අඩුයි. දැන් අපි උත්සාහ කරන්නේ හෝටල් පාසලක් විදියට අර ළමයි පුහුණු කරලා ජොබ් වලට දානවට අමතරව අපේ ඉන්න ව්‍යවසායකයෝ අපිට පුළුවන් ව්‍යවසායකද අපි මගේ සබ්ජෙක්ට් එක ව්‍යවසායක හදන එක. ඉතින් මම කල්පනා කළා ඇත්තට මේ විෂය අපි උගන්වමු. රෙස්ටුරන්ට් කරන අයට වෙනම කෝස් තියෙනවා අපේ. දවස් දෙකයි නැවතිලා කරන්න පුළුවන් රෙස්ටුරන්ට් එකේ කෑම වර්ග සියල්ල. හදන සියල්ල කියන ගොඩක් දේවල්. අත්‍යවශ්‍ය මූලික දේවල් ටික අපි කරලා පෙන්නනවා එතන. දැන් මේ මිස්ටර් මාක් කුමාර් කරපු ප්‍රෝග්‍රෑම් එක හරි සාර්ථකයි ඒක. දැන් මම කලින් කිව්වනේ දවස් දෙකකින් කරන්න බෑ කියලා. නමුත් පුළුවන් තැනක් තියෙනවා මෙහෙම. පුළුවන් කියලා කියන්නේ හොප්පු කරන සාක්ෂි දෙනවා. සාක්ෂි තමයි දවස් දෙකකින් ඉගෙන ගිහිල්ලා බිස්නස් පටන් ගත්ත කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා. දැන් චෙෆ් මාක් කුමාර මහත්මයා අපිට සඳහන් කරන්නකෝ දැන් බේකරි නිෂ්පාදන බොහොමයක් තිබෙනවා. හැබැයි පීසා එකක තියෙන රසය සහ ඉල්ලුම විවිධයින්. පීසා එකක් කියන්නේ මොකක්ද? ඒකේ තියෙන විශේෂත්වය මොකක්ද? අපිට ටිකක් හඳුන්වා දීමක් කරන්න පීසා එක ගැන. ඔව්. කෙනෙක්ට ඇල්මක් ඒ පීසා එකක් නිර්මාණය කරන්න. අචල සෞම්‍ය සමාවෙන්න මේ මට ඇත්තටම මේ අවස්ථාව ලබා දුන්නට රූපවාහිනියට බොහොම ස්තුතියි. මෙතන මම කියන්න ඕනේ දැන් ඔබතුමා සඳහන් කරපු විදිහට pastry and bakery කියන එකේ පොඩි අංශයක් විතරයි මේ පීසා කියන්නේ. මේක ඉතින් හරියට දැන් අපි පීසා කියලා කිව්වහම ඉතාලියෙන් ආව දෙයක් විදිහට තමයි හැමෝම දකින්නේ. හැමතැනම පීසා කියන පොඩි දෙයක් කියලා. නමුත් මේක ඇතුලේ ගොඩක් ගැඹුරු දෙයක් තියෙනවා. ඇත්තටම කියනවා නම් පොඩි උදාහරණයකට මම කියන්නම්. දැන් පීසා එකක් කියන්නේ බ්‍රෙඩ් එකක් කියලා විදිහට හඳුන්වන්නත් පුළුවන්. නමුත් මෙතන දැන් අපි මෙතන උගන්වන්නේ ළමයින්ට පීසා එකක් හදලා ආකාරයත් එක්කම ගොඩාක් ගැඹුරු දේවල් එතන උගන්වනවා. හරියට බැලුවාම මාත් එක්ක ඉන්න ළමයින්ට මම උගන්වන්නේ මොකද ඒ ළමයින්ගේ තියෙන දැනුමත් එක්ක සම්බන්ධ වෙච්ච දෙයක් වෙන්න. නමුත් දැන් කාට හරි මේක ව්‍යාපාරයක් විදිහට පටන් ගන්න පුළුවන්. කාට හරි මේක ඕනනම් කවුරු හරි හෝටල් එකක වැඩ කරන ෂෙෆ් කෙනෙකුට ඇවිල්ලා මේකට තමන්ගේ දරුවා ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයකට දැන් මම ඒගොල්ලන්ට කියන්නේ පීසා එකක් කියන්නේ කවුරුත් දැන් අචල පීසා එකක් ටොපින්ස් නැතුව කාලා නැහැනේ. දැන් මෙතන මම අදහස් කරන්නේ අපේ ළමයින්ට
එළියෙන් ලබා ගන්න දැනුම තමයි මේකේ ටොපින්ස් එක ආභරණය. ඉතින් මෙතන අපි මෙතන උගන්වනවා පීසා එකක් හදනවත් එක්කම වේස්ටේජ් පැත්ත. එතකොට අලුත් දේවල් නිර්මාණය කිරීම හැකියාව. දැන් අපේ ලංකාව ගත්තාම ගොඩක් අපිට ආවේනික දේවල් තියෙනවනේ. පිටි වර්ග වලින්. එතකොට අපිට ආවේනික තවත් ඉන්ග්‍රීඩියන්ට්ස් ಜಾති තියෙනවා. එතකොට කුළු බඩු වර්ග ඔබතුමා කිව්වා වගේ ස්පයිසස් වර්ග ඊට අමතරව තව අපි හිතමු කාට හරි ඕනනම් මේකට මස් මාළු යොදාගෙන පාවිච්චි කරන්න පුළුවන්. සමහර අය ඉන්නවා මේකට අපි දැන් ඉංග්‍රීසියෙන් කියනවා වීගන් අය. එතකොට සීෆුඩ් කන අය එහෙම ඕන කෙනෙකුට මේක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් එහෙම කරගෙන ගොඩනගාගත්ත චරිත අපි ගාව ඉන්නවා. දැන් මෙතුමා සඳහන් කළා මා ගාව හිටිය ළමෙක් එයා දවස් 2යි මේ කෝස් එක මාත් එක්ක කරලා. නමුත් දැන් එයා කෑගල්ල ප්‍රදේශයේ ආයතනයක් පවත්වාගෙන යනවා පීසා සම්බන්ධව. ඉතින් බොහොම සන්තෝෂයි. ඉතින් ඒ ළමයා මට කියන්නේ මේක දවස් 2කින් ඉගෙන ගන්න බෑ. ඇත්තටම දවස් 2කින් ඉගෙන ගන්න බෑ. නමුත් අපි ලබා ගන්න අපේ තියෙන දැනුම ඒක අපිට පොලිෂ් කරගන්න පුළුවන්. ඒක අපිට දියුණු කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මෙතන දැන් රටක් හැටියට දැන් අපි ආර්ථික අභිවෘද්ධිය දෙක ඉන්න කාලෙක ඉතින් කාට හරි මේක අලුත් ව්‍යාපාරයක් විදිහට පාවිච්චි යොදා ගන්න පුළුවන් දැනුම ලබා ගන්න විදිහ. ඉතින් ඊට අමතරව තව මාත් එක්ක වැඩ කරා ළමෙක් ඒ ළමයා ආවේ මුතූර් පැත්තේ ඉඳලා. ඉතින් එයාට පොඩි අයිඩියා එකක් තිබුණා මේක ඉස්කෝලයක් ගා පාසලක් ගාව ආරම්භ කරන්න. එතකොට ඒ පාසලේ දැන් අපි හිතන්නකෝ දැන් පීසක් කිව්වම අපේ ඔළුවට එන්නේ ටිකක් ප්‍රමාණයෙන් විශාල දෙයක් නේ. ඉතින් පොඩි ළමයෙකුට සාමාන්‍යයෙන් ලොකු දෙයක් ගන්න බෑනේ. දැන් අපි මෙතන කියන කිඩ්ස් පීසා කියලා. දැන් අපි ඉංග්‍රීසි වලින් කියන කිඩ්ස් පීසා. ඉතින් බලන්න ගේ ළමයාගේ තියෙන මේ දක්ෂතාවය කොහොමද මේ පැත්තට නැඹුරු වෙන්න. ඉතින් ඒක තමයි මම මෙතන මේ අදහස් කරන ළමයින්ට මම උගන්වනකොට කියලා දෙන්නේ. මෙතන අපිට ගොඩක් දේවල් තියෙනවා. අපි රටෙන් එළියට යන්න ඕන. නමුත් අපිට මාස 2කින් 3න් 4න් ඉගෙනගෙන අපිට යනවට වඩා අපේ දැනුම තව ටිකක් ඉදිරියට යොදාගෙන අපිට අපේ දියුණුව කරා යමු වෙන්න පුළුවන්. චෙෆ් මාක් කුමාර දැන් මොනවද එහෙම හදපු වර්ග අපිට දකින්නටත් පුළුවන් නේ හදපු දේවල් අපිට ටිකක් පැහැදිලි කරන්න මොනවද එහෙම හැදුවේ? දැන් පීසා වල ගත්තාම දැන් ගිය සතිය අපි ඉවර කරපු අපේ පීසා වැඩසටහනේ මම කරා පීසා රස වර්ග 48කින්. එතකොට ඒකේ මේ අපිට ඡායාරූප පේන්නේ. ඡායාරූප බලන්න පුළුවන්. එතකොට දැන් ඊයේ තිබුණේ ආදරවන්තයන්ගේ දිනය. එතකොට දැන් අපිට ඒකට දැන් බේසිකලි ගත්තාම රතු පාටනේ. ඉතින් අපිට ඒක ආටිෆිෂල් කලර්ස් යූස් කරනවට වඩා අපිට අපේ ලංකාවේ තියෙන බීට්‍රූට් කොච්චර ආදේශයක්ද? දැන් මම ඔබතුමාලා බලන්න පුළුවන් බීට්‍රූට් වලින් මම කරා පීසා වල. ඊට පස්සේ දැන් කාට හරි ඕනේ නම් නිල් කටරොට දාලා හදන්න පුළුවන්. මම ඒක නිල් කටරොත් කරා. ඊට පස්සේ කාට හරි ඕන නම් අපි දැන් කියනවනේ ෆෘට් ඇන්ඩ් නට් අයිස්ක්‍රීම් සනම්මන කරන ෆෘට් ඇන්ඩ් නට් වලින් පීසා එක හදන්න පුළුවන්. ඒයි අපිට බැරි. චොකලට් දාලා හදන්න පුළුවන්. අපිට ඉස්සරහට කොස් දෙල් වලුත් පුළුවන් වෙන්න පුළුවන්. මම හදලා තියෙනවා. ඉතින් ඒක තමන්ගේ හැකියාව. පීසා ඒක තමයි මම කිව්වේ දැන්. ඉංග්‍රීසි වලින් කියනවනේ educational is a pizza base. අපි එළියෙන් දැනු ලබා ගන්න දේ අපේ එක්ස්පීරියන්ස් එක අපි දැන් මම ෂෙෆ් කෙනෙක් හැටියට මම මේ ජැකට් එක දාගෙන පිට රටකට ගිහිල්ලා ලබා ගන්න දේ මගේ ඒ බේසික් දැනුමට ගන්න ආභරණයක් නේ. ඉතින් ඒක තමයි මෙතන වෙන්න ඕනේ. දැන් මම අපේ මාත් එක්ක වැඩ ඉන්න ළමයින්ට මම කියන්නේ ඉගෙනගෙන එකපාරෙන් ඉගෙන ගන්න බෑ මේක. ටික කාලයක් යනවා අපිට. අපේ තියෙන දැනුමත් එක්ක අපි ලබා ගන්න ආදර්ශයත් එක්ක අපේ ගුරුවරුකම් එතකොට හැමදේම අපිට මේක දියුණු කරගන්න වැදගත්. හොඳයි දැන් කමල් මහත්මයා මේ දේවල් දෙස සවදානව අහගෙන ඉඳද්දී දැන් ඔබේ ආයතනයක් කරා මේක ප්‍රවර්ධනය කරනවා. නමුත් එතනින් එහාට ගිය කෙනෙක්ට මේක ව්‍යාපාරික විදිහට කරගෙන යෑමේ අවශ්‍යතාවය තියෙන්නට පුළුවන්. අපි අර ව්‍යාපාරයක් දැන් මේ ඔබ පුහුණු කරනවා වගේම මෙවැනි ව්‍යාපාරයන් විභවතාවයක් සහිතව ආරම්භ කිරීමේදී මානසිකව ඊට නැඹුරු වීමේ ඇති හැකියාව අපිට පැහැදිලි කරලා දෙන්න. මොකද ඔබ සෞම්‍ය අහන්න ඕනේ ප්‍රශ්න තමයි ආවේ. මොකද අපි සමාජයට පණිවිඩයක් ගෙනියන්න ඕනේ. මොකද මේ දවස්වල තියෙන ප්‍රශ්නේ ළමයිට ඔපචුනිටිස් නෑ බිස්නස් පටන් ගන්න. දැන් මේ පීසා බිස්නස් එක අපිට හරිය ලේසි කරන්න. ලේසි අපි ඉස්සර දෙයක් හදලා මාකට් කරන්නේ අපි පෝස්ටර් ගහනවා. හෑන්ඩ් බිල් බෙදනවා. පත්තරවල දාලා බෙදනවා නේද? කට් අවුට් ගහනවා. කොහොමනේ අපි කළේ? දැන් ඕවා හරිය ලේසියෙන් කරන්න. අපිට සෝෂල් මීඩියා හරහා. දැන් පිල්ප් කොටලා කියන මනුස්සයනේ පුද්ගලයානේ මාකටිං වල පියා.
ඒතකොට ඒක එයා හඳුනලා දෙනවා 4P's කියලා. product, price, place, promotion කියලා හතරක් මේ business එකක් කරනකොට. නිෂ්පාදනයක් තියෙන්න හොඳ. ඒකට මිනිස්සු ගන්න මිලක් තියෙන්න ඕනේ. product, price, place එකක් තියෙන්න ඕනේ. ලස්සන place එක පාරක් අයිනේ හරි තැනක මේක display වෙන්න. promotion. ඔය හතර සම්පූර්ණට පස්සේ තමයි business එක දුවන්නේ. විල් කොටලත් පරද්දලා තියෙනවා මේ පීසා business එක. මේ වෙන්නේ මෙහෙමයි. දැන් place එක කියන එක මේකට වැදගත් නෑ මෙතෙන්දී. දැන් ගමක නගරෙන් ඈත ඉන්න ළමයෙකුට කිලෝමීටර් 5ක් ඈත ඉන්න ළමයෙකුට පුළුවන් පීසා business එක පටන් ගන්න online. page එකක් හදාගත්තා, තම ෆොටෝ ටික දාගත්තා, ප්‍රොමෝට් කළා. එතකොට කිලෝමීටර් 4-5කට බයිසිකලෙන් ගිහින් දෙන්න පුළුවන් හදලා online order එක අරගෙන. නේ? ඔව්. ඉතින් ඒ වගේ එක පැත්තක්. අනිත් දේ තමයි business එක පැත්තෙන් මම ගලපලා ගන්නේ දැනට මේ බේකින් කර්මාන්තයේ ඉන්න අයට මේක අලුත් නිෂ්පාදනයක් එකතු කරන්න පුළුවන්. දැන් අපිට ඉස්සර අපි පොඩි කාලේ පීට්සා එකක් කියන්නේ අපිට ටිකක් මැජික්. ඔව්. ඒක ෆොටෝ විතරයි දකින්නේ. ඒක මිල අධික අන්න හරි. බොහොම රිච් මේ සොෆිස්ටිකේටඩ් කෑමක් ඒක. ඇත්ත සාතිකද. නමුත් අද වෙනකොට මේ ගොඩාක් තැන්වල චූටි කඩවල පවා එක විදිහේ බිත්තරයක් දාලා හරි පීසා එකක් හදලා තියෙනවානේ. එහෙම තියෙනවා. ඉතින් ඒ නිසා ඒවා දැන් සමාජගත වෙලා ඉවරයි. මිනිස්සුත් මේවා හොයන පිරිසක් ඉන්නවා. මිනිස්සුන්ට මේ කෑම ගොඩක් අය එහෙමනේ අලුත් දෙයක් කරන අපි හෙට රැයට වෙන දෙයක් කමු. එහෙම හිතනා ඉන්නවනේ. ඉතින් මේ ඔන්ලයින් බිස්නස් එකක් හරියට ප්‍රොමෝට් කරලා තිබුණොත් එයාට බිස්නස් එනවා. ඉතින් එයාට ප්ලේස් එක වැඩක් නැහැ. පාරයිනේ රුපියල් 50000 60000 දීලා බිල්ඩින් ගන්න ඕනේ නැහැ බිස්නස් එක පටන් ගන්න. ගෙදරින් දැන් කළ හැකියි. මම අර හැම වෙලේම කියන්නේ පේජ් එකක් හදාගන්න රිච් පේජ් එකක්. දුප්පත් නැති පොහොසත් පිටුවක් හදාගන්න මුහුණු පොතේ. හරිද? හොඳ පොහොසත් ෆොටෝ දාගන්න මේකට මම කියන්නේ. මම ඒ වචනයෙන් පාවිච්චි කරනවා. ඔව්. මම පොඩි වෙලාවක් දෙන්න. අනිත් එක මේ මෙතුමා කිව්වා වගේ දැන් අපි සාමාන්‍යයෙන් යුනිවර්සිටි එකක් කැම්පස් එකක් විශ්වවිද්‍යාලයකට ගියාම අපේ එතන වයස් පරතරයකුත් තියෙනවා. දැන් අපි හිතනවනේ දැන් අපි හිතන්නේ අපි යුනිවර්සිටි එකට යන්න ඕනේ ඉස්කෝලෙන්. දැන් අපි ටිකක් වයස වැඩි මෙතෙන්ට යන්න බෑ වගේ කියලා හිතනවා. දැන් මෙතන මාගාව මේ මගේ පාඨමාලාවට ඇවිල්ලා ඉන්නවා. අවුරුදු 45 වෙච්ච ළමයි. ඊට වැඩි ඇති. ඊට වැඩි ඇති. ඊට පස්සේ රජයේ සේවකයෝ Tamanට මේ තියෙන ආර්ථික අවුරුද්දත් එක්ක තමන්ගේ දියුණුවට තව කීයක් කර එකතු කරගන්න ඕනේ කියලා එහෙම ආපුවා හිටියා. ඉතින් එහෙම ගොඩක් දේවල් මෙතන තියෙනවා. අනිත් එක තමයි අපි දැන් මේ පාඨමාලාව දවස් දෙකකට අපි කියලා දුන්නාට දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතන ගොඩාක් දේවල් අඩංගු වෙනවා. මොකද පීස් එකක් ගැනම තිබුණා. දැන් අපිට මේකේ දැන් පීසා ගැන කිව්වට තව කාට හරි මේකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් බර්ගර්ස් හදන්න. තේරෙනවද? ඒක ඉතින් එතන මේන් අයිඩියා එකට ඇවිල්ලා මෙතන තමන් ව්‍යවසායකයෙක් කෙනෙක් හැටියට හරි තමන් ස්ථීර සේවකයෙක් හැටියට හරි තමන් වැඩ කරන ආයතනය දියුණු කරගෙන කොහොමද තමන්ගේ රැකියාවත් දියුණු කරගෙන යන්නේ කියන එක තමයි මෙතන මේ මූලික පරමාර්ථය වෙලා තියෙනවා මගේ. සාම එතෙන්දී මම ටිකක් එකතු කරන්න ඕනේ. ඒක එතෙන්දී අර අපේ මේ මිස්ටර් මාක් කරන විදිය, උගන්වන ළමයිට උගන්වන විදිය. අර සහෝදරයෙක් වගේ ඉඳගෙන අර වෙරයිටිස් ගොඩාක් හඳුන්වලා දීලා ඒගොල්ලන්ට මාකටිං දැනුමක් දීගෙන ඒක නලවි කරන්නේ කොහොමද කියන දැනුමක් දීගෙන ඒ වටපිටාවත් හදාගෙන තමයි එතුමා මේ පාඨමාලාව කරන්නේ. වර්ක්ෂොප් එක කරන්නේ. ඒක ලොකු ආකර්ෂණයක් තියෙනවා. ඒ වගේම එතුමා මම හිතන්නේ අද ලංකාවේ ඉන්න පීසා කින් වගේනේ. ගොඩක් මේ ඉහළටම ගිය පීසා සම්බන්ධ දන්න පුද්ගලයෙක්. හොඳයි චෙෆ් මාක් කුමාර් බොහොම ස්තුතියි අද අපේ අසපුවට නැතිනම් මේ නුගසවනට පැමිණීම පිළිබඳව. මොකද මේ විශේෂත්වය වෙන්නේ ඔබ නුගසවනේ බොහෝ කාලයක් ඇසූ පිරූ තැන් තවත් පිරිසකට කියලා දෙනවා. ස්තුතියි අදත් ආවට අපි ඉදිරියටත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔබට සමු දෙමින්. මොකද අපි තවත් බොහෝ දේ අද නුගසවනේ ඔබට තිල්ල කිරීමේ බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන් අද දවසත් එක්ක කතා කරද්දී මේක ටිකක් මේ නිර්මාණශීලී දවසක් බවට පත් වෙලා තිනවා. මං ගාව බොහෝ නිර්මාණ තිබෙනවා. ඒ නිර්මාණ ටික තව ටිකකින් පෙන්වන්නත් පුළුවන් නේද? අපි පෙන්වමු ටික. මේ අපේ සිතුවිලි කොහලන්ගොඩගේ ශිෂ්‍ය පරම්පරාව නිර්මාණය කරනවා නේද? හරි අපූර්ව කතාවක්. දැන් ඕක ශිෂ්‍ය පරම්පරාව කියන්නේ මේ අනාගත ආයෝජනයක් වෙ තියෙන්නේ. අනාගත ආයෝජනයක් කියන්නේ මේ සෞම්‍ය දැන් මගේ කටියාවේ ආය නමේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ කටියාවේ ආය නමේ විද්‍යාලයේ පහුගිය කාලේ වැඩසටහන් වාගයක් මේ අපි කරා. ඒකට එනවා අම්මා කෙනෙක්. ඒ අම්මත් එක්ක එනවා දුවක්. අවුරුදු 5ක විතර. මම දැන් ඒක වයස අඩුයි. එයා බලාගෙන ඉඳලා ගෙදර ගිහිල්ලා හදපු නිර්මාණ ඔය. මං උගන්වන්නේ අම්මට. දුව ඇවිල්ලා බලාගෙන ඉඳලා ගෙදර ගිහිල්ලා හදපු නිර්මාණ ඔය. එතකොට හිතා ගන්න පුළුවන් අපි කොතෙන්ද මේ නිර්මාණ කලාව දියුණු කරලා එහෙම නැත්නම් මෙයාලට මේ කලාව දීලා තියෙනවද කියලා. ඉතින් අනාගත ආයෝජනයක් ඔය. හරි සතුටුයි. මට එවලා තියෙනවා මේකේ අඩුපාඩු කියන්නේ කියලා.
මං හිතන්නේ මට ඔකේ අඩුපාඩුවක් පේන්නේ නැහැ. මම දකින්නේ අනාගත හොඳ නිර්මාණකරුවෙක් තමයි ඔක තුල ඉන්නේ. හොඳයි. මේ අපේ කෙහෙල් කොලෙන් බොහෝ නිර්මාණ නැතිනම් විවිධ පත්‍රවලින් සිදු කරන මේ නිර්මාණවල ආර්ථික වටිනාකම සහ ඊට මිලක් ලැබෙන හැටි අපි කතා කරන්න සූදානම්. විඩාමයකින් අනතුරු. Yo baby, Rastafari, Adri. Now we have a nice sweet song, Malsara. මද සුළගේ වැනෙනවා හැටි දැක්කා මල් පිපුණ හැටි දැක්කේ නෑ සමනලයෝ සමනලියෝ පියඹනවා හැටි දැක්කා උන් හැදුන හැටි දැක්කේ නෑ මල් සරා විදිනවා හැමදෙනා කීවාට ඌ තාම මට විද්දේ නෑ කොයි තරම් මං උඹට ආදරේ කීවාට උඹ ඒක තව දන්නේ නෑ Rastafari, everybody, you know what's the feel, ladies. Whoa, hambat kelamang, visum kelamang.